දැක්කයි බ්ලීචින් ක්‍රීම් ගානවනේ සුදු වෙන්න කියලා. ඉතින් මේවා කාලයක් භාවිතා කරනකොට ඔයාලට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මුහුණව පැහැගැන්වීම, ඇක්නි ඇතිවීම ආදී විවිධ ප්‍රශ්න ගොඩකට ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ තත්ත්වය අවම කරගෙන සම යථා තත්ත්වයට පත් කරගන්නේ කොහොමද කියලා දෙන්න තමයි මම අද මේ සූදානම් වෙන්නේ. ගොඩක් වෙලාවට බ්ලීචින් ක්‍රීම් ගාලා අවුවේ ගියාට පස්සේ ඔයාලගේ මූණ කළු වෙන්න පටන් ගන්නවා. ඒ වගේම විවිධ ආකාරයේ ඇක්නි ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ ප්‍රශ්න වලින් මිදෙන්න මෙන්න මේ ෆේෂියල් එක කරොත් එහෙම ඔයාලට ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මුලින්ම අපි කරන්න ඕනේ ගස් ලැබු බෑයක් සූරලා අරගෙන මෙන්න මේ විදියට හොඳට පොඩි කරගන්න එක. ඉතින් මේ තියෙන්නේ මේ පපාය ෆේෂියල් එක හදාගන්න ඕනි දේවල් ටික. ඉතින් මේකට මුලින්ම අවශ්‍ය කරන්නේ ගස් ලැබු, ඊළඟට දෙහි සහ ඔලිව් ඔයිල්. ඉතින් මෙන්න මේ දේවල් තුන භාවිතා කරලා තමයි අපි මේ ෆේෂියල් එක හදාගන්න යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට බලමු අපි කොහොමද මේ ෆේෂියල් එක හදාගන්නේ කියලා. දැන් අපි බලමු කොහොමද අපි මේ ෆේෂියල් එක හදාගන්නේ කියලා. මේ තියෙන දේවල් භාවිතා කරලා මේක හරි විදියට හදාගත්තොත් අපිට ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මුලින්ම අපි කරන්න ඕනේ ගස් ලැබු බෑයක් සූරලා අරගෙන මෙන්න මේ විදියට හොඳට පොඩි කරගන්න එක. මෙහිම පොඩි කරගත්තට පස්සේ අපි ඒකට දෙහි බෑයක විෂ එකතු කරන්න ඕනේ. මතක තියාගන්න දෙහි බෑයකට වඩා විෂ එකතු කරන්න යන්න එපා. මොකද ඒක දියාරුවට හැදෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මෙහෙම එකතු කරගත්තට පස්සේ මේක හොඳට කවලම් කරලා ඊළඟට එකතු කරන්න ඔලිව් ඔයිල් තේ හැඳි එකක් විතර. ඊට පස්සේ මේ සියල්ලම කවලම් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක මේ විදියට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාලගේ මූණට ඇප්ලයි කරන්න. හැබැයි මතක තියාගන්න ඔයාලට තියෙන තෙල් සහිත සමක් නම් මේකට ඔලිව් ඔයිල් දාන්න එපා. ඒ වෙනුවට මීපැණි වගේ දෙයක් පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. මොකද ඔලිව් ඔයිල් භාවිතා කිරීමෙන් ඕගොල්ලන්ගේ මූණේ ඇක්නි තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. මේක ඔයාලගේ මූණට ඇප්ලයි කරලා විනාඩි 20කට විතර පස්සේ ඔයාලට පුළුවන් මේක සෝදලා ඉවත් කරන්න. සාමාන්‍යයෙන් සතේට දෙපාරක් විතර මේ ෆේෂියල් එක පාවිච්චි කරලා ඔයාලට ඔයාලගේ මූණේ පැහැදිලි වෙනසක් දැක ගන්න පුළුවන් වේවි. යාළුවනේ, ඔයාලට ලස්සන වෙන්න මේ වගේ තවත් වීඩියෝ අරන් එන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මගේ වීඩියෝ හොඳයි නම් මම සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. බයි.